මේ ඕ ලෙවල් කරනවා විභාගය සාමාන්‍ය කළුයි තලෙළු පාට වෙන්නේ. දැන් ඔය රිසල්ට් කියන්නේ නෝන මං ළමයා කවුද කියලා අඳුර ගන්න. මං කල්පනා කරා කවුද මේ? ආන මම ආවා. එතකොට තමයි මතක වෙන අප්පට මෙන්න මේක මොකද්ද කරලා තියෙන්නේ. ඔන්න ඔක තමයි දෙන්නේ. ඉතින් ඕක ඉතින් ගොඩක් හැම දැන් හැමට රෝගයක් තියෙනවා වැඩි මේ ඒ අනවශ්‍ය ක්‍රීම් ජාති දාලා සුදු වෙන්න කියන. අනිත් එක තමයි ඇයි මේ අපිට අඳුරු වර්ණය නැත්නම් මේ ආසියාතික දකුණු ආසියාතික කලාපයේ හැම ගොඩක් සුදු නේ. සුදු කවුද? යුරෝපාග්‍රැණික පැත්ත කට්ටිය ඉන්නවා. ඇයි? ඒ පැති වල පොතේ ඉර එළිය අවුවට වැඩි කියන්නේ. සාමාන්‍යයෙන් ඔය යුරෝපාග්‍රැණි පැත්තට වෙන්නේ එහෙම ශීත ඍතුවෙම එනවනේ. දැන් අපිට ඍතු භේදයක් නෑනේ. අපේ හැම නිතරම අවුවට නිරාවරණය වෙනවා. එතකොට ඒ අවුවට නිරාවරණය වෙන එකත් එක්ක මොකද්ද වෙන්නේ? අපේ හමට වැඩිපුර හානි වෙන්නේ ඉඩ තියෙනවා. ඒක නිසා හම අඳුරු වර්ණ වෙන්නේ මෙලනින් වර්ණකය වැඩිපුර තියෙනවා. අපි මේ සුදු වෙනවා කියලා මොකද්ද කරන්නේ? අපේ තියෙන මෙලනින් කියන වර්ණකය නැති කරනවා. තේරුණාද? ඒක හින්දා පොඩ්ඩක් කල්පනාවෙන්.